ආයිබෝවන් යාළුවනේ ආතල් කිචන් එකෙන් අද මම ඔයාලට කියලා දෙන්නේ කඩෙන් ගෙනා වගේ රසට ලේසියෙන්ම ඒ වගේම ලාපෙට ක්‍රීම් ක්‍රැකර් බිස්කට් එක හදාගන්න කොහොමද කියලා. අත්‍තරම යාළුවනේ මේක හරිම රසයි. ඒ වගේම තමයි කඩෙන් ගෙනා වගේම තියෙනවා. අපි නම් බලමු රසට ලාපෙට ලේසියෙන්ම මේක හදාගන්න කොහොමද කියලා. මුලින්ම මම මේ විදියට පාන් පිටි ටිකක් ලෑස්ති කරගන්නවා. ඒ වගේම බටර් ටිකක්, ඊට අමතරව සීනි සහ yeast, ඒ වගේම ලුණු ටිකක් ලෑස්ති කරගන්නවා. මේ ටික තමයි යාළුවනේ අපිට ප්‍රධාන වශයෙන් ඕන වෙන්නේ. අවශ්‍ය ද්‍රව්‍ය සහ ප්‍රමාණයන් වීඩියෝ එක පහලින් දාලා තියෙනවා. එතනින් අරගන්න. ඒ ටික ලෑස්ති කරගත්තන් පස්සේ මම මේ විදිහට වාජනයකට අපේ yeast ටික දාගන්නවා. ඊට පස්සේ මේ විදිහට සීනි ටිකත් එකතු කරගෙන ඒකට මද උණුසුම් වතුර ටිකක් එකතු කරගන්නවා. ක්‍රීම් ක්‍රැකර් වල දින ඔරිජිනල් රස ගන්න නම් අනිවාර්යෙන්ම yeast දාන්න ඕන. වල්ගා yeast නැත්තම් බේකින් පවුඩර් හරි බේකින් සෝඩා හරි ටිකක් දාගන්න. මේ විදිහට මේ ටික හොඳින් කලවම් කරගෙන ඇක්ටිව් වෙන්න පැත්තකින් තියාගන්නවා. ඊට පස්සේ අපේ පාන් පිටි එක භාජනයකට දාගෙන ඒකට මේ විදිහට ලුණු කුඩු ටිකක් එකතු කරගන්නවා. ඒ වගේම බටර් ටිකක්. ඊට පස්සේ අපි ඇක්ටිව් වෙන්න තියාගත්ත අපේ yeast ටික එකතු කරගන්නවා. ඒ ඔක්කොම ටික දාගත්තන් පස්සේ වතුර නොදා මේ ටික මේ විදිහට හොඳින් කලවම් කරගන්න ඕන. ඒ වගේම තමයි යාළුවනේ ඔයාලා ගාව බටර් නැත්තම් මේකට තෙල් ටිකක් එකතු කරගන්න. ඔරිජිනල් රෙසිපි එකේදී නම් මේකට කිරි පිටිත් එකතු කරනවා. මේ දවස්වල ඉතින් කිරි පිටි නැති හින්දා මම මේකට දාගත්තේ නෑ. ඔයාලා ගාව තියෙනවා නම් ඒකත් එකතු කරගන්න. දැන් අපි මේකට වතුර ටික ටික එකතු කරගෙන හොඳින් මේ විදිහට අනා ගන්න ඕන. ඔයාලා මේකට බේකින් පවුඩර් දාගන්නවා නම් yeast දාගත්ත ප්‍රමාණයට දාගන්න එපා. ඒ දාගන්න ඕන ප්‍රමාණවල ඔක්කොම ටික මම වීඩියෝ එක පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඒ විදිහට අරගන්න. දැන් ඔයාලට පේනවා අපේ පිටි ගුලිය අතේ ඇලෙන ඉති ගන්නට හොඳට ඇවිල්ලා තියෙනවා. මේ ප්‍රමාණයට එනකන් ඔයාලත් මේක හොඳින් අනා ගන්න. ඊට පස්සේ හොඳින් වහලා පැය භාගයක් විතර පැත්තකින් පිපෙන්න අරන් තියාගන්න. දැන් මේ තියෙන්නේ පැය භාගයකට විතර පස්සේ අපේ පිටි ගුලිය. ඊට පස්සේ මම ඒක කොටස් 5කට විතර වෙන් කරගෙන මේ විදිහට අර ගන්නවා. ඔයාලා මේ විදිහට ලෑල්ලකට පිටි ටිකක් දාගෙන ඒ ගොඩින් අපේ පිටි ගුලිය තියාගන්න. ඊට පස්සේ ආයෙත් ඒ පිටි ගුලිය උඩින් පාන් පිටි ටිකක් දාගෙන මේක හොඳින් තුනී කරගන්න. සාමාන්‍යයෙන් කඩේ තියෙන ක්‍රීම් කැකර් එකක තට්ටු 7ක් තියෙනවා කියලා කට්ටිය කෑ ගහනවා. හැබැයි මගේ එකේ නම් තට්ටු 7ක් නෑ. මොකද තට්ටු 7කට හැදුවොත් මේකේ වියදම වැඩි. ඔයාලට මේ විදිහට හදා ගන්න ඕන නම් පිටි ගුලි ටිකක් විතර එකට තියාගෙන මේ විදිහට හොඳින් තුනී කරගන්න. හැබැයි යාළුවනේ එහෙම නොකරන් අපිට කඩේ තියෙන රසටම ඒ වගේම ක්‍රිස්පි ගතියට අපිට මේක හදා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඝනකම මිලිමීටර් 2ක් විතර වෙන්න මේක හොඳින් තුනී කරගත්තාන් පස්සේ මම මේකේ වටේ අයින් කරගන්නවා. ඊට පස්සේ මේක මේ විදිහට බිස්කට් හැඩයට කපා ගන්නවා. ඊට පස්සේ මම මේක මේ විදිහට කපා ගන්නවා. ඔයාලා මේක කපා ගන්නකොට එක සමානට වෙන කපා ගන්න. ඒ වගේම තමයි කැමති සයිස් එකකට ඔයාලට මේක කපා ගන්නත් පුළුවන්. දැන් මේ විදිහට මම මේවා එකෝන් අයින් කරගන්නවා. එතකොට තමයි කඩේ බිස්කට් එක වගේ ලස්සනට එන්නේ. ඔයාලත් කැමති නම් ඒ විදිහට හදා ගන්න. ඊට පස්සේ මම මේ විදිහට පොඩි ඉරටුවකින් මේක සිදුරු කරගන්නවා. මෙහෙම කරන එකේ වාසිය තමයි අපි මේක බේක් කරන වෙලාවට බිස්කට් එක පපඩම වගේ පිම්බෙන්නේ නැතුව ගානට බේක් කරගන්න පුළුවන් වෙනවා. ඒ විදිහට හදාගත්තන් පස්සේ මම මේක ට්‍රේ එකක් උඩින් තියා ගන්නවා. ඔයාලා ගාව බේකින් ට්‍රේ එකක් තියෙනවා නම් ඒක උඩින් තෙල් ටිකක් ගාගෙන මේක තියා ගන්න. ඊට පස්සේ මම මේ විදිහට අපේ ට්‍රේ එක තියාගන්න පුළුවන් තරමේ ලොකු භාජනයක් අරගෙන ඒ භාජනය ඇතුලෙන් ආධාරකයක් තියා ගන්නවා. ඊට පස්සේ ඒක උඩින් අපේ ට්‍රේ එක තියාගෙන මේක හොඳින් වහලා විනාඩි 15ක් විතර සාමාන්‍ය ගින්දරේ හොඳින් රත් කරගන්නවා. ලොකු භාජනය ඇතුළට වතුර දාන්න නැතුව තමයි අපි මේක රත් කරගන්න ඕන. දැන් මේ තියෙන්නේ විනාඩි 15කට විතර පස්සේ අපේ බිස්කට් ටික. දැන් ඔයාලට පේනවා කඩේ බිස්කට් එකක් වගේම ලස්සනට හොඳ පාටකට තියෙනවා. ඔයාලා මේක oven එකේ දාගෙන හදා ගන්නවා නම් මේ විදිහට ගොඩක් ලේසියෙන් හදා ගන්න පුළුවන්. එහෙම නැතුව මම මේ කරා වගේ භාජනයක් ඇතුලෙන් තියලා රත් කරගන්නව නම් ඔයාලා මේ භාජනේ පියනට අඟුරු ටිකක් එකතු කරගන්න. ඒ විදිහට හොඳින් රත් වුණ අඟුරු ටිකක් එකතු කරගත්තම oven එකේ දැම්මා වගේ මේ විදිහට ලස්සන පාටකට ඔයාලට මේක හදා ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඒක කරගන්න විදිය වීඩියෝ එක පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ link එකක් තියෙනවා. ඔයාලා ඒ link එකෙන් බලලා ඒ විදිහට හදා ගන්න. ඉතින් යාළුවනේ මේ තියෙන්නේ අපි කඩේ විදියටම ගොඩක් ලේසියෙන් ලාභයට රසට හදාගත්ත අපේ ක්‍රීම් කැකර් ටික. අතරම යාළුවනේ කියලා වැඩක් නැහැ. ඔරිජිනල් එක වගේම තියෙනවා. ඔයාලත් අනිවාර්යෙන් හදලා බලන්න. ඒ වගේම තමයි යාළුවනේ ගොඩක් බිස්කට් වල රෙසිපීස් මම channel එකට දාලා තියෙනවා. ඒ ඔක්කොම වීඩියෝස් ඔයාලට පල්ලෙහා තියෙන description එකේ link වලින් බලන්න පුළුවන්. එහෙනම් යාළුවනේ වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් වීඩියෝ එකට like එකක් දාලා පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන්න. channel එක හොඳයි නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක ඔබලා එහා පැත්තේ තියෙන bell එකටත් දැනගෙනම යන්න.
ඉතින් ගොඩක් ස්තුතියි මගේ වීඩියෝ එක බැලුවට. තවත් ගොඩක් රසවත් වීඩියෝ එකක් අරගෙන ඉක්මනට මෙන්න. එතකන් හැමෝම පරිස්සමින් ඉන්න. හැමෝටම බුදු සරණයි දීපීටයි මං ගියා.